ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ පැණි පොල් පිට්ටු හදාගන්න විදිහ. අපි නිතරම පිට්ටු කනවනේ. ඉතින් වෙනසකටත් එක්ක මේ විදිහට පිට්ටු හදලා බලන්නකෝ. කොහොමද රස කියලා. ඔයාලගේ පොඩ්ඩෝ නම් මේ පිට්ටු එකට ගොඩාක් කැමති වෙයි. ඒ වගේම ඕනම කෙනෙකුට හරිම ලේසියෙන් මේ පිට්ටු එක හදාගන්න පුළුවන්. ඉතින් මේ පිට්ටු එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පොල් ග්‍රෑම් 200ක් අරගෙන තියෙනවා. සීනි ග්‍රෑම් 250යි වැනිලා තේ හැඳි එකකුයි අරගෙන තියෙනවා. ලුණු කුඩු තේ හැඳි කාලක් අරගෙන තියෙනවා. මුලින්ම භාජනයක් ලිපේ තියලා ඒකට සීනි මේස හැඳි දෙකක් දාගන්නවා. දැන් අපි මේ ටික කැරමල් කරගමු. මේ පාටට ආවට පස්සේ වතුර කෝප්ප භාගයක් දාගන්නවා. වතුර මේ විදිහට ටික ටික දාගන්න. එතකොට වටේටම විසි වෙන්නේ නැහැ. එකපාර කැරමල් එක ගොඩාක් කැටි ගැහෙන්නෙත් නැහැ. දැන් ඊටු සීනි ටික දාගන්නවා. ලුණු තේ හැඳි කාලත් එකතු කරගමු. සීනි දිය වෙනකන් දැන් මේක හොඳට කලවම් කරගන්න ඕන. සීනි හොඳට දිය වුණාට පස්සේ පොල් ටික දාගන්නවා. දැන් අපි මේක හොඳට කලවම් කරලා පැණි පොල් එක හදාගමු. වැනිලා තේ හැඳි එකකුත් මේ වෙලාවේ එකතු කරගන්නවා. දැන් පැණි පොල් එක හරි. ඊළඟට පිට්ටු හදාගන්න හාල් පිටි ග්‍රෑම් 300කුයි පොල් ග්‍රෑම් 200කුයි අරගෙන තියෙනවා. වතුර කෝප්ප භාගයකුයි ලුණු තේ හැඳි එකකුයි අරගෙන තියෙනවා. භාජනයක් අරගෙන ඒකට පොල් දාගන්නවා. ලුණු කුඩු තේ හැඳි එකකුත් දාගන්නවා. දැන් මේ පොල් වල ලුණු හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට වතුර ටිකක් දාගෙන කලවම් කරගමු. දැන් හාල් පිටි එකතු කරගන්නවා. ඊළඟට ඇඟිලි තුඩු වලින් හිමින් කලවම් කරගෙන පිට්ටු වලට පිටි කැට හදාගමු. මම අද අරගෙන තියෙන්නේ කඩේ තියෙන හාල් පිටි පැකට් වල තියෙන හාල් පිටි. ඔයාලට තෙත පිටි ගන්නත් පුළුවන්. තෙත පිටි ගන්නවා නම් පිට්ටු හදාගනිද්දි වතුර දාගන්නකොට පරිස්සමින්. මේ වගේ වියලි හාල් පිටි ගන්නවා නම් සැරින් සැරේට වතුර ටික ටික දාගෙන පිට්ටු කැට ටික හදාගන්න.
අද මම පිට්ටු හදන්න ගන්නේ මෙන්න මේ කප් එක. ඔයාලට පීරිසි කෝප්ප වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට කප් එකේ තෙල් ටිකක් ගා ගන්න ඕන. දැන් පිට්ටු මිශ්‍රණයෙන් ටිකක් මේ විදිහට කප් එකට දා ගන්නවා. යන්තම් තද කරගන්න. ඊළඟට පැණි පොල් මිශ්‍රණයෙන් තමන් කැමති ප්‍රමාණයක් මැදින් තියාගන්න. දැන් ආයෙත් උඩින් පිටි මිශ්‍රණය දාගමු. ඊළඟට උඩින් යන්තම් තද කරගන්න. ඊළඟට ස්ටීමර් එකට මේ විදිහට අනිත් පැත්ත හරවගමු. ඔන්න ඔයාලා තව එකක් හදාගන්න විදිහ බලන්නකෝ. ඔයාලට කැමති නම් අනිත් පැත්ත හරව ගන්න නැතුව මෙහෙම්මම කප් එක පිටින් ස්ටීමරයේ තියලා ස්ටීම් කරගන්නත් පුළුවන්. ඔයාලා කැමති විදිහකට හදාගන්න. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. දැන් අපි මේක විනාඩි 30ක් 35ක් විතර ස්ටීම් කරගමු. මේ තියෙන්නේ විනාඩි 35කට පස්සේ. දැන් පිට්ටු ටික හොඳට ස්ටීම් වෙලා තියෙනවා. මේ තියෙන්නේ මම හදාගත්ත පැණි පොල් පිට්ටු ටික. අපි මේක කඩලා බලමුකෝ. බලන්නකෝ ගානට ඇවිල්ලා තියෙනවා. මේ පැණි පොල් පිට්ටු එක නම් ගොඩාක් රසයි. මේක උදෑසන ආහාරයට නම් හොඳටම ගැලපෙනවා. පොඩ්ඩෝ නම් හරිම ආසාවෙන් කයි. මම අද ගත්ත අමුද්‍රව්‍ය වලින් මේ ප්‍රමාණයේ පිට්ටු 5ක් හදාගත්තා. ඔයාලා ගන්න කප් එක අනුව ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.